Hello, and I welcome you all to my YouTube channel. අයිබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඔන්න අද දවසේදී මම ඔබට තවත් ව්‍යාකරණයේ එන සරල ඒත් ගොඩක් වැදගත් පාඩමක් පැහැදිලි කරලා දෙන්නයි සූදානම් වෙන්නේ. අද පාඩම be verb එකක් could සමග යෙදෙන ආකාරය පිළිබඳව. ඔබ දන්නවා be කියන verb එකේ අර්ථය ඉන්න එහෙම නැත්නම් වෙන්න කියන එකයි. ඉන්න වෙන්න කියන්න අපි be verb එක භාවිත කරනවා. ඒ කියන්නේ be verb එකේ මුල් ස්වරූපේන එක base form එකනේ. එතකොට දැන් මේ be verb එක අපි භාවිත කරනවා ඕනම modal verb එකක් එක්කලා. ඉංග්‍රීසියේ තියෙනවා modal verbs 10ක්. ඒ 10න් ඕනම එකක් එක්කලා අපි be යොදන්න පුළුවන්. ඔබට මම modal verbs 10ම ඉදිරි පාඩම් වලදී පැහැදිලි කරලා දෙන්න. දැන් will, would, shall, should, can, could, may, might, must, ought to කියන වචන තමයි මේ modal verbs කියලා හඳුන්වන්නේ. ඉතින් modal verbs 10 ගැන අපි පස්සේ කතා කරමු. අද මම ඔබට උගන්වන්න යන්නේ could කියන modal verb එකත් එක්කලා be යෙදෙන අවස්ථා දෙකක්. මේ බලන්න. Welcome to Jayatissa Athaudahetti YouTube channel. එකක් තමයි වෙන්න පුළුවන් වුණා කියන්න. දැන් ඔබ දන්නවා can කියන්නේ පුළුවන්, could කියන්නේ පුළුවන් වුණා. ඒ වගේම be එක මේකට ආවහම වෙන්න පුළුවන් වුණා කියලා හැදෙනවා. වෙන්න පුළුවන් වුණා. ඒ වගේම අනිත් අදහස තමයි ඉන්න පුළුවන් වුණා. ඉන්න පුළුවන් වුණා. එකක් වෙන්න පුළුවන් වුණා could be, අනික ඉන්න පුළුවන් වුණා could be. මොකද be කියන්නේ වෙන්න කියන්න සහ ඉන්න කියන අර්ථ දෙකම ගෙනෙන නිසා. හොඳයි. ඉතින් අපි මුලින්ම මේ වාක්‍ය ගොඩනැගෙන ආකාරයත් ඉගෙනගෙන උදාහරණ මම පළවෙනි කොටසට ඔබට 10ක් දෙනවා. මේ උදාහරණ 10න් ඔබට පුළුවන් වෙයි could be වෙන්න පුළුවන් වුණා කියලා යොදා ගන්න ආකාරය පිළිබඳව ඉගෙන ගන්න. මේ බලන්න. මුලින්ම අපි බලමු මට ගුරුවරයෙක් වීමට හැකි විය. I could be a teacher. ඒ මන් ලියන භාෂාවෙන් ලිව්වේ මට ගුරුවරයෙක් වෙන්න පුළුවන් වුණා. I could be a teacher. එහෙනම් මුලටම අපි ගන්නෙ කර්තෘපදය. I. මටනේ පුළුවන් වුණේ ගුරුවරයෙක් වෙන්න I. දෙවනුව අනිවාර්යයෙන්ම ගන්නවා could සමග be කියන verb එක. එහෙමනම් I මට could be පුළුවන් වුණා වෙන්නට ගුරුවරයෙක් එක්කෙනෙක් කියන්න දානවා නම් ඒක වචන නාමපද එක්කලා. එතකොට I could be a teacher. I could be a teacher. හොඳට සවන් දෙන්න නැවතත් මේ වාක්‍යයට. I could be a teacher. මට ගුරුවරයෙක් වීමට හැකි විය. I could be a teacher. මට ගුරුවරයෙක් වෙන්න පුළුවන් වුණා. I could be a teacher. මේ බලන්න ඊළඟ වාක්‍යය. She could be a nurse. ඇයට හෙදියක් වීමට හැකි විය. She could be a nurse. ඇයට නර්ස් කෙනෙක් වෙන්න පුළුවන් වුණා. එහෙනම් ඇයට she පුළුවන් වුණා could වෙන්නට be හෙදියක් a nurse. She could be a nurse. She could be a nurse. ඇයට හෙදියක් වෙන්න පුළුවන් වුණා. She could be a nurse. මේ බලන්න ඊළඟ එක. My brother could be a lawyer. මගේ සොහොයුරාට නීතිඥයෙකු වීමට හැකි විය. මගේ සොහොයුරාට නීතිඥයෙකු වීමට හැකි විය. My brother could be a lawyer. එහෙනම් කාගෙනද කියන්නේ මගේ සොහොයුරා ගැන. my brother ඊළඟට අපි ගන්නවා could be පුළුවන් වුණා වෙන්න a lawyer. a lawyer. My brother could be a lawyer. my brother could be a lawyer. මගේ සොහොයුරාට නීතිඥයෙකු වීමට හැකි විය. My brother could be a lawyer. මේ බලන්න ඊළඟ එක. He could be the best actor in the world. ඔහුට ලෝකයේ හොඳම නළුවා වීමට හැකි විය. He could be the best actor in the world. ඔහුට ලෝකයේ හොඳම නළුවා වීමට හැකි විය. He could be the best actor in the world. කාගෙනද කියන්නේ ඔහු. එහෙනම් he ඔහුට පුළුවන් වුණා කියන්න could වෙන්නට be කාවද හොඳම නළුවා. හොඳම කියන්න best නේ. ඒතර හොඳම කියන මේ වගේ superlative එකක් එක්කලා අනිවාර්යෙන් මුලට the දාන්න ඕනේ. He could be the best actor in the world. ලෝකයේ. He could be the
best actor in the world. He could be the best actor in the world. ඔහුට ලෝකයේ හොඳම නළුවා වීමට හැකි විය. He could be the best actor in the world. ඔහුට ලෝකයේ හොඳම නළුවා වීමට හැකි විය. He could be the best actor in the world. මේ බලන්න ඊළඟ එක. He could be a good writer. ඔහුට හොඳ ලේඛකයෙක් වීමට හැකි විය. He could be a good writer. ඔහුට හොඳ ලේඛකයෙක් වීමට හැකි විය. He could be a good writer. එහෙනම් ඔහුට he පුළුවන් වුණා could වෙන්නට be. He could be a good writer. He could be a good writer. A good writer කියන්නේ හොඳ ලේඛකයෙක්. writer ලේඛකයා. විශේෂණ පදේ මුලට එනවා good writer හොඳ ලේඛකයා. අර එක් කියලා කියන්න a දානවා ඊට මුලින්. එහෙමනම් he could be a good writer. ඔහුට හොඳ ලේඛකයෙක් වීමට හැකි විය. He could be a good writer. මේ බලන්න ඊළඟ වාක්‍යය. We could be good people. අපිට හොඳ මිනිසුන් වීමට හැකි විය. We could be good people. අපිට හොඳ මිනිසුන් වීමට හැකි විය. අපිට we පුළුවන් වුණා වෙන්න could be good people. අපිට හොඳ මිනිස්සු වෙන්න පුළුවන් වුණා. We could be good people. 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 මේ බලන්න ඊළඟ එක. Neil Armstrong could be the first man on the moon. නීල් ආම්ස්ට්‍රෝන්ට සඳ මත පා තැබූ ප්‍රථම මිනිසා වීමට හැකි විය. එතකොට සඳ මත පා තැබූ ප්‍රථම මිනිහා වීමේ වරප්‍රසාදය නීල් ආම්ස්ට්‍රෝන්ට ලැබුණා. එයාට ඒක පුළුවන් වුණා. Neil Armstrong could be the first man on the moon. එහෙනම් නීල් ආම්ස්ට්‍රෝන් could be නීල් ආම්ස්ට්‍රෝන්ට පුළුවන් වුණා the first man ප්‍රථම මිනිහා වෙන්නට on the moon සඳ මතට ගියේ. එතකොට Neil Armstrong could be the first man on the moon. Neil Armstrongට සඳ මත පා තැබූ ප්‍රථම මිනිසා වීමට හැකි විය. Neil Armstrong could be the first man on the moon. මේ බලන්න ඊළඟ එක. Yuri Gagarin could be the first man in the space. යූරි ගගාරින්ට අභ්‍යවකාශයට ගිය ප්‍රථම මිනිසා වීමට හැකි විය. Yuri Gagarin could be the first man in the space. යූරි ගගාරින්ට අභ්‍යවකාශයට ගිය ප්‍රථම මිනිසා වීමට හැකි විය. Yuri Gagarin could be the first man in the space. Yuri Gagarin could be the first man in the space. Yuri Gagarin could be the first man in the space. Yuri Gagarin could be the first man in the space. හොඳයි. මේ තවත් වාක්‍යයක් මේ බලන්න. Mrs. Bandaranaike could be the first woman prime minister in the world. බණ්ඩාරනායක මහත්මියට ලෝකයේ ප්‍රථම අග්‍රාමාත්‍යවරිය වීමට හැකි විය. Mrs. Bandaranaike could be the first woman prime minister in the world. බණ්ඩාරනායක මහත්මියට ලෝකයේ ප්‍රථම අග්‍රාමාත්‍යවරිය වීමට හැකි විය. Mrs. Bandaranaike could be the first woman prime minister in the world. බලමු කාටද හැකි වුණේ මිසිස් බණ්ඩාරනායක. මිසිස් බණ්ඩාරනායක පුළුවන් වුණා could වෙන්නට be. මිසිස් බණ්ඩාරනායක could be. බණ්ඩාරනායක මහත්මියට පුළුවන් වුණා වෙන්නට be the first woman prime minister in the world. The first ප්‍රථම woman prime minister in the world. ලෝකයේ ප්‍රථම අග්‍රාමාත්‍යවරිය වීමට බණ්ඩාරනායක මහත්මියට හැකි විය. Mrs. Bandaranaike could be the first woman prime minister in the world. බණ්ඩාරනායක මහත්මියට ලෝකයේ ප්‍රථම අග්‍රාමාත්‍යවරිය වීමට හැකි විය. Mrs. Bandaranaike could be the first woman prime minister in the world. මේ බලන්න ඊළඟ එක. Mr. Jayatissa could be the first executive president in Sri Lanka. J.R. ජයවර්ධන මහතාට ශ්‍රී ලංකාවේ ප්‍රථම විධායක ජනාධිපති වීමට හැකි විය. J.R. ජයවර්ධන මහතාට ශ්‍රී ලංකාවේ ප්‍රථම විධායක ජනාධිපති වීමට හැකි විය. Mr. Jayatissa could be the first executive president in Sri Lanka. Mr. J.R. ජයවර්ධන could be the first executive president in Sri Lanka. එතකොට Mr. J.R. ජයවර්ධන ඒ තමා වාක්‍යයේ කර්තෘ could පුළුවන් වුණා
be වෙන්නට the first ප්‍රථම executive president විධායක ජනාධිපති in Sri Lanka ශ්‍රී ලංකාවේ. Mr. Jade Athaudahetti could be the first executive president in Sri Lanka. එතකොට ඔයා අපි ඉගෙන ගත්තේ වෙන්න පුළුවන් වුණා කියන්න. B කියන්නේ වෙන්න පුළුවන් වුණා කියන්න could. ඉතින් මේ වාක්‍ය 10න් මේ කොටස මතක තියාගන්න. තව තවත් දුරට ඔබට වාක්‍ය ගොඩනගා ගනිමින් වෙන්න පුළුවන් වුණා කියද්දී could be භාවිත කරන්න උත්සාහ කරන්න. could be ඉන්න පුළුවන් වුණා. ඉන්න පුළුවන් වුණා. දැන් B එක අපි යොදා ගන්නවා ඉන්න කියලා කියන්න. B ඉන්න. ඒතකොට could කියන්නේ පුළුවන් වුණා. could be කියන්නේ ඉන්න පුළුවන් වුණා. ඉතින් අපි මේ සම්බන්ධවත් වාක්‍ය කීපයක් ඉගෙන ගමු. මේ බලන්න. I could be at home yesterday. මට ඊයේ ගෙදර ඉන්න පුළුවන් වුණා. I could be at home yesterday. මට ඊයේ ගෙදර ඉන්න පුළුවන් වුණා. I could be at home yesterday. එතකොට I මට could පුළුවන් වුණා be ඉන්නට at home. home සමග හොඳින් මතක තියාගන්න at කියන නිපාත පදය යොදන්නේ ගෙදර නිවසේ කියලා කියන්න. එහෙනම් I could be at home yesterday. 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 මට ඊයේ ගෙදර ඉන්න පුළුවන් වුණා. මේ ඊළඟ එක. We could be with them for 2 days. අපිට ඔවුන් සමග දින දෙකක් ඉන්න පුළුවන් වුණා. We could be with them for 2 days. අපිට පුළුවන් වුණා ඒගොල්ලත් එක්කලා දින දෙකක් ඉන්න. We could be with them for 2 days. එතකොට අපිට we පුළුවන් වුණා could ඉන්නට be with them. with them කියන නිපාත පදයක් සහිත ප්‍රේස් එක. ඔවුන් සමග තවත් ප්‍රේස් එක තියෙනවා for 2 days. දවස් දෙකක්. එහෙමනම් දැන් මේ වාක්‍යයක මුලටම ගත්ත කතෘ we අපිට could පුළුවන් වුණා be ඉන්න with them ඔවුන් සමග for 2 days දින දෙකක්. We could be with them for 2 days. දින දෙකක් කියද්දි for කියන නිපාත පදය යොදා ගන්න for 2 days. එහෙමනම් නැවතත් සවන් දෙන්න වාක්‍යයට. We could be with them for 2 days. හරි. අපිට ඔවුන් සමග දින දෙකක් ඉන්න පුළුවන් වුණා. We could be with them for 2 days. මේ තවත් වාක්‍යයක්. She could be underwater for 5 minutes holding her breath. ඇයට ජලය යට හුස්ම අල්ලගෙන විනාඩි 5ක් ඉන්න පුළුවන් වුණා. She could be underwater for 5 minutes holding her breath. ඇයට වතුර යට හුස්ම අල්ලගෙන විනාඩි 5ක් ඉන්න පුළුවන් වුණා. She could be underwater for 5 minutes holding her breath. ඒතර අපි කියනවා she could be underwater. she ඇයට could be පුළුවන් වුණා ඉන්න underwater වතුර යට for 5 minutes විනාඩි 5ක් hold in her breath ඇගේ හුස්ම අල්ලගෙන. hold කියන්නේ අල්ල ගන්නවා her breath අර හුස්ම අල්ලගෙන එක විදිහට තියාගෙන විනාඩි 5ක් වතුර යට ඉන්න ඇයට පුළුවන් වුණා. She could be underwater for 5 minutes holding her breath. She could be underwater for 5 minutes holding her breath. She could be underwater for 5 minutes holding her breath. මේ බලන්න ඊළඟ එක. They could be in Nura Elia for several days. ඔවුන්ට දින කීපයක් නුවරඑළියේ සිටීමට හැකි විය. They could be in Nura Elia for several days. ඔවුන්ට දින කීපයක් නුවරඑළියේ ඉන්න පුළුවන් වුණා. They could be in Nura Elia for several days. එහෙනම් අපි කියනවා they could be ඔවුන්ට පුළුවන් වුණා ඉන්න in නුවරඑළියේ for several days දින කීපයක්. දින කීපයක් කියන්නේ for several days. They could be in නුවරඑළිය for several days. නැවතත් වාක්‍යයට සවන් දෙන්න. They could be in Nura Elia for several days. ඔවුන්ට දින කීපයක් නුවරඑළියේ සිටීමට හැකි විය. They could be in Nura Elia for several days. ඊළඟ එක බලන්න. The astronaut could be in the space for many days. The astronaut could be in the space for many days. ගගනගාමියාට දින ගණනාවක් අභ්‍යවකාශයේ සිටීමට හැකි විය.
The astronaut could be in the space for many days. ගගනගාමියාට අභ්‍යවකාශයේ දින ගණනාවක් සිටීමට හැකිවිය. The astronaut could be in the space for many days. The astronaut could be in the space for many days. ගගනගාමියාට දින ගණනාවක් අභ්‍යවකාශයේ සිටීමට හැකිවිය. The astronaut could be in the space for many days. මේ බලන්න ඊළඟ එක. He could be in Parliament for a number of years. ඔහුට වසර ගණනාවක් පාර්ලිමේන්තුවේ සිටීමට හැකිවිය. ඔහුට වසර ගණනාවක් පාර්ලිමේන්තුවේ සිටීමට හැකිවිය. He could be in Parliament for a number of years. ඔහුට වසර ගණනාවක් පාර්ලිමේන්තුවේ සිටීමට හැකිවිය. He could be in Parliament for a number of years. He could be in parliament for a number of years. He ඔහුට could be හැකි වුණා පුළුවන් වුණා ඉන්නට be ඉන්නට in parliament පාර්ලිමේන්තුවේ for a number of years වසර ගණනාවක්. A number of කියන්නේ ගණනාවක්. A number of years වසර ගණනාවක්. එහෙනම් නැවතත් බලන්න. ඔහුට he පුළුවන් වුණා could ඉන්නට be he could be in parliament පාර්ලිමේන්තුවේ for a number of years වසර ගණනාවක්. He could be in Parliament for a number of years. හොඳයි. ඉතින් එහෙමනම් ඔන්න අද දවසේ අපි ඉගෙන ගත්තේ could කියන modal verb එකත් එක්කලා be verb එකේ දෙන අවස්ථා දෙකක්. ඉන්න සහ වෙන්න කියන දෙක. වෙන්න පුළුවන් වුණා ඉන්න පුළුවන් වුණා කියන දෙක. ඉතින් මේ ආකාරයට මම මේ වගේ පුංචි පාඩම් කීපයකින් modal verbs 10ම ඔබට be verb එක සමග වගේම අනිකුත් ක්‍රියාපදත් සමග යෙදෙන හැටි කියලා දෙන්න. ඒ එක්කම මගේ අනිත් පාඩම් නරඹලා ඔබේ වචන දැනුම වගේම වාක්‍ය දැනුම වර්ධනය කරගන්නත් උත්සාහ කරන්න. ඉතින් අදත් සමුගන්න මත්තෙන් මම ඔබෙන් ඉල්ලා සිටිනවා ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්මම subscribe කරන්න, like එකකුත් දාන්න, ඒ වගේම මේ පාඩම් ඔබේ යහළු යෙහෙලියෝ සමග share කරගන්න අතරම මේ පාඩම් පිළිබඳ ඔබේ අදහස්, උදහස්, යෝජනා, ඒ වගේම චෝදනා වුණත් තිබෙනවා නම් පහළ comments වල දාන්නත් අමතක කරන්න එපා. හොඳයි. එහෙමනම් අදට සමුගන්නවා ආයෙත් තවත් පාඩමක් අරගෙන ඉක්මනින්ම ඔබ හමුවට එන බලාපොරොත්තු වෙන්න. Goodbye and good luck.